හරි මේ ලෙසන් එක මේ neither no කියන එක. neither no. neither no අමු ලයින් එක තමයි ඒකත් නෙමෙයි මේකත් නෙමෙයි. ඒකත් නෙමෙයි මේකත් නෙමෙයි කියන එක තමයි අමුවට ගන්න පුළුවන්. neither blah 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 no blah blah blah. right මෙන්න මේ. ඒකත් නෙමෙයි මේකත් නෙමෙයි. neither no ඒකත් නෙමෙයි මේකත් නෙමෙයි. ඔක තමයි ඔගේ අමු ලයින් එක. හරි. මේ අර ඉතලා අයිද ඕ වගේ තමයි මේකත්. ඉතලා හදා ගන්න ඕනේ ක්‍රම දෙකක් තියෙනවා. neither no කියන එක මුලට දාලා මෙතෙන් දෙනේ නාමපදනේ දෙක දාලා හදා ගන්න පුළුවන්. ඉතලා ඒ ලයින් එක ගහගෙන ඉන්න ඕනේ. අමුවට ඒ ලයින් එක ගහගත්තාම ලේසි. neither මෙන්න මෙහෙමයි. neither my brother no I මමවත් මගේ සහෝදරයාවත් නෙමෙයි කියන එක එන්න නෙමෙයි. අපි කිව්ව එන්නේ නැහැ කියලා. නෑ කිය. එන්නේ නැහැ. මේකේ තියෙන මේ neither no එකේ නෙගටිව් මීනින් එක තියෙනවා. නෙගටිව්. නැහැ කියන එක තියෙනවා. not කියන එක තියෙනවා. not කියන එක මේකේ තියෙනවා. එතකොට නෙගටිව් මීනින් එකක් තමයි එන්නේ. නැත යන අර්ථය කියන එක තමයි මේකේ අමුවට ගන්න පුළුවන්. right මෙන්න මේක. neither my brother no I neither my brother no I මමවත් මගේ සහෝදරයාවත් නෙමෙයි කියලා එනවා. ඒතර ටික අපි හදාගමු පස්සේ. expand කරන්න පුළුවන්. right next neither this nor that ඒකවත් මේකවත් නෙමෙයි. right neither that nor this neither that nor this ඒකවත් මේකවත් නෙමෙයි. next neither සඳුන් or විපුන් සඳුන්වත් විපුන්වත් නෙමෙයි. neither සඳුන් nor විපුන් සඳුන්වත් විපුන්වත් නෙමෙයි. අපි බලමු ඊට පස්සේ කොටස. right neither this channel no that channel ඒ channel එකවත් මේ channel එකවත් නෙමෙයි. neither this channel no that channel ඒ channel එකවත් මේ channel එකවත් නෙමෙයි කියලා කියනවා. ඕක හදාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඒකට වචන දාගෙන යන්න පුළුවන්. මෙන්න මෙහෙම. right බලමු. මේ ටික පදනම් කරගන්න අයියෝ. right neither my brother no I will come to see you tomorrow මගේ සහෝදරයාවත් මමවත් ඔයාව බලන්න හෙට එන්නේ නැහැ. ඒකයි මේ කියන්නේ. right I will come to see you tomorrow මමවත් මගේ සහෝදරයාවත් ඔයාව බලන්න හෙට එන්නේ නැහැ. neither my brother no I will come to see you tomorrow I will come එතන I will come කියන්නේ එනවා. හැබැයි neither දාලා තියෙනවා. එතකොට නෙගටිව් මීනින් එකක් එනවා. neither my brother no I will come I won't come වගේ වෙනවා. I won't come මම එන්නේ නැහැ. I will not come I won't come to see you tomorrow මං හෙට එන්නේ නැහැ ඔයාව බලන්න කියන එක මේක එනවා. neither my brother no I will come to see you tomorrow එතකොට මෙන්න මේක අර පොසිටිව් සෙන්ටෙන්ස් එකක් විදිහට තියන්න අයියෝ neither භාවිතා කරන්නේ
positive. ඇත යන අර්ථය affirmative form එකේ මේක තියන්නයි ඕනේ. මේකේ not කියන එක තියෙනවා. negative එක මේකේ තියෙනවා. ඒකයි මේකේ දෙන විශේෂත්වය. right. next. neither sadun nor vipun went. neither Sandu nor Vipul went there. හරි සඳුන්වත් විපුන්වත් එහෙ ගියේ නැහැ. සඳුනුත් නෙමෙයි විපුනුත් නෙමෙයි කියන්නේ. සඳුන් ගියෙත් නැහැ විපුන් ගියෙත් නැහැ. සඳුන්වත් විපුන්වත් එහෙ ගියේ නැහැ. මේ විපුන් went කියලා එන්නේ. එතකොට ගියා කියන එක නේද? විපුන් went there. ඒ ගියා. neither no නෑ කියලා එනවා. negative meaning එක තියෙනවා. neither සඳුන් no විපුන් went there. මෙතන තියන්න ඕනේ positive එකෙන් තියන්න ඕනේ. affirmative එකක් හදා ගන්න ඕනේ මෙතන. neither සඳුන් no විපුන් went there. සඳුන්වත් විපුන්වත් එහෙ ගියේ නෑ කියලා එනවා. next. neither that girl or this girl spoke with me. ඒ ගෑනු ළමයවත් මේ ගෑනු ළමයවත් කතා කරේ නෑ මාත් එක්ක. neither that girl nor this girl spoke කතා කරනවා with me. කතා කරේ නැහැ. ප්‍රශ්න තමයි. neither that girl nor this girl spoke with me. spoke කතා කරා. neither දැම්ම ගමම. neither that girl nor this girl spoke with me. මයිත් ඒක කතා කරේ නෑ කියලා එනවා. නෙගටිව් එක එනවා මේක. මෙන්න එහෙම තමයි මේකේ ලයින් එක යන්නේ. තව එකක්. last one නෙමෙයි. තව දෙකක් තුනක් කතා කරමු. neither this car or that car ඒ කාර් එකවත් මේ කාර් එකවත් නෙමෙයි. they do not sell. ඒගොල්ලෝ විකුණන්නේ they sell. they sold. ඒගොල්ලෝ විකුණුවේ නැත්තේ කියලා කියනවා. නේ? ඒගොල්ලෝ විකුණුවේ නැහැ. විකුණන්නේ නැහැ. විකුණන්නේ නැහැ. right. neither that car nor this car they sold. ඒගොල්ලෝ විකුණුවා. ඒගොල්ලෝ විකුණුවේ නැහැ කියලා එනවා. ඔටෝ එනවා මෙතන. ඔටෝ එනවා ඒක නැහැ කිය. neither that car nor this car they sold. ඒ කාර් එකවත් මේ කාර් එකත් ඒගොල්ලෝ විකුණුවේ නැහැ කියලා එනවා මෙතන. ඔන්නෝම තමයි මේ neither මුලට ගන්නවා. එහෙම හදා ගන්න පුළුවන්. like either වගේ. නේ? ඉස්සෙල්ලා lesson එකේ වගේ. ඒ lesson එක ගන්න පුළුවන් subscribe කරලා channel එක. එතකොට එනවනේ videos එනවා ගන්න පුළුවන්. right. මේක මේ neither කියන එක කෙරවලට දාලා හදන්නත් පුළුවන්. එතකොට අර ස්ට්‍රක්චර් ෆෝම් එකක් තියෙනවානේ. හදාගන්න. සබ්ජෙක්ට් එක verb එක ඒ ටික මුලට දාලා neither මෙහාට දාගන්න පුළුවන්. මෙන්න මේ. right. She is neither in the room nor kitchen. She is කියලා කියන්නේ ඉන්නවනේ. is කියලා කියන්නේ ඉන්නවා. she is ඇය ඉන්නවා. neither room nor kitchen. night දාපු ගමන්ම නෑ කියලා. she is neither room nor kitchen. එයා කුස්සියේවත් කාමරේවත් නෑ. is කියලා කියනකොට night දැම්ම ගමන්ම ඔන්න එනවා. she is neither room nor kitchen කියලා එනවා. මෙන්න වාක්‍ය මේක හදාගන්න මුලට. මේ ටික
කෙරවලට දානවා. neither room nor kitchen. කාමරේවත් කුස්සියවත් නෙමෙයි. she is ඇය නෑ. මේමයි ඒක හදාගන්න. next. Kamal has. කමල්ට තියෙනවා කියලා. neither a bicycle nor bike. a bike. කමල්ට තියෙනවා කියලා මෙතෙන් එනවා. neither දාපු ගමන් මොකද? කමල්ට නැහැ කියලා. කමල්ට නැහැ. Kamal has neither a bicycle nor a bike. කමල්ට bicycle එකක්වත් bike එකක්වත් නැහැ. has කියන්නේ තියෙනවා. එතකොට නැහැ කියලා එනවා. Kamal has neither a bicycle nor a bike. bike එකක්වත් bicycle එකක්වත් කමල්ට නැහැ කියලා කියනවා. right. තව ඕනනම් කියන්න පුළුවන් මෙහෙම. He has neither මේ neither කියලාත් මේක කියනවා. neither mother nor father. අම්මාවත් තාත්තාවත් ඔහුට නැහැ. she has neither mother nor father. she has neither mother nor father. ඔහුට අම්මාවත් තාත්තාවත් නැහැ. නැත කියන එක මේකෙන් එනවා. last one. I read means මම කියවනවා. neither කියවන්නේ නැහැ. newspaper no magazine සංගරාව පත්තරව මම කියවන්නේ නැහැ. I read neither newspaper nor magazine සංගරාව පත්තරවත් newspaper මම කියවන්නේ නැහැ. I read මම කියනවා. neither දැම්ම ගමම නෑ මම කියවන්නේ නැහැ. එහෙමයි එන්නේ. next last one. she eats කනවා. neither fish nor meat. ඇය මස්වත් මාළුවත් කන්නේ නැහැ. she eats neither fish or meat. she eats neither fish or meat. ඇය මස්වත් මාළුවත් කන්නේ නැහැ. she eats කියලා කියද්දි කනවා කියලා නෝ. neither නැත්නම් neither දාගත්තම කන්නේ නැහැ කියලා. ඔන්න මේවා ටික මුලට දාලා තියෙනවා. වාක්‍ය හදාගන්න පුළුවන්. මුලට නැත්නම් කෙරවලට දාලා neither not no දාලා හදාගන්න පුළුවන්. ඉතින් අමුවට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න, like කරන්න. right. Bye for now.